ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ අපි monetization enable කරාන් පස්සේ අපිට step 2 එකේ අපේ AdSense account එක හදන්නවා. ඒකෙදි ඒක ඉස්සරහින් error කියලා ආපුවම කොහොමද ඒක සාර්ථකව YouTube එක contact කරගන්නේ නැතුව ඒක ඉස්සරහින් done කියලා දාලා අපේ AdSense account එක සාර්ථකව create කරගන්නේ කොහොමද කියලා තමයි මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න. ඉතින් කලින් වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කිව්වේ YouTube එක contact කරගෙන ඒ කියන්නේ Twitter එහෙම නැත්නම් Gmail වලින් YouTube එක contact කරගෙන කොහොමද මේ error එක අයින් කරන්නේ කියලා. ඒ වුණාට මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කතා කරන්න යන්නේ අපේ Google AdSense account එක YouTube එක contact කරගන්නේ නැතුව කොහොමද සාර්ථකව create කරන්න කියලා. ඉතින් වැඩි විස්තර නැති අපි කෙලින්ම වීඩියෝ එකට යමු. ඉතින් ඉස්සෙල්ලාම අපි කරන්න ඕනේ මෙතන තියෙන fix in AdSense කියන එක බලන්න ඕනේ. එබැවින් පස්සේ අපි අපේ Google AdSense account එකට තමයි open වෙන්නේ. ඉතින් ඒක open වුණාන් පස්සේ අපේ තියෙන payment details ටික වෙනස් කරන්න ඕනේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්නවා payment details කොහොමද වෙනස් කරන්න කියලා. ඉතින් අපි payment details වෙනස් කරන එකට ගිහලා අපේ නම පළවෙනියටම අපිට change කරන්න තියෙන්නේ අපේ නම. ඉතින් අපි නමට ඕගොල්ලන්ගේ YouTube channel එකේ නම දීලා තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ real name එක දෙන්න. එහෙම නැත්නම් ඔයාලා real name එකම දීලා තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් YouTube channel එකේ name එක දෙන්න. ඉතින් ඊට පස්සේ ඕගොල්ලන්ට ප්‍රශ්නයක් ඇයි අපි දැන් මේකේ address එක කොහොමද වෙනස් කරන්නේ කියලා. ඉතින් address එක කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඕගොල්ලන්ට මෙතනදී කරන්න තියෙන්නේ ඕගොල්ලන්ගේ phone එකේ තියෙන location එහෙම නැත්නම් PC එකේ laptop එකේ තියෙන location off කරන්න ඕනේ. ඊට පස්සේ තමයි ඕගොල්ලෝ මේ application එක submit කරන්න ඕනේ. ඒ කියන්නේ ඕගොල්ලන්ගේ payment details ටික submit කරන්න ඕනේ. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ කලින් දුන්න address එකම දෙන්න. ඉතින් ඔයාලා address එක දෙද්දි හරි විදිහටම address එක දෙන්න. අකුරක් හරි එහා මෙහා වුණොත් address එක change වෙනවා. ඒකින්ද පොඩ්ඩක් හරි විදිහට බලලා දෙතුන් පාරක්ම බලලා තමයි ඕගොල්ලෝ මෙතන address එක දෙන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපිට තියෙන අපේ city එක දෙන්න. ඉතින් ඕගොල්ලෝගේ ඇත්ත city එක මෙතනට දෙන්න ඕනේ. ඊට පස්සේ අපිට postal code එක දාන්න ඕනේ නේද? ඉතින් එතනදී ඕගොල්ලෝ Google එකට ගිහලා ඕගොල්ලෝගේ city එක ගහලා ඒකට ඉස්සරහින් ඕගොල්ලෝ postal code කියලා ගහුවන් පස්සේ ඕගොල්ලන්ට Google එකකින් එනවා ඒ city එකට අදාළ postal code එක. ඉතින් මේ එතනින් එන postal code එක ඕගොල්ලෝ ඒ හරියටම අංක ටික බලලා postal code කියලා තැනින් දාන්න ඕනේ. ඉතින් ඊට පස්සේ අපිට එන්නේ අපේ phone number එක. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට සිද්ධ වෙනවා ඕගොල්ලන් කලින් දුන්න phone number එකට වඩා වෙනස් phone number එකක් දෙන්න. ඒ කියන්නේ ඕගොල්ලෝගේ සාමාන්‍යයෙන් ඕගොල්ලෝ SIM දෙකක් පාවිච්චි කරනවා නම් ඕගොල්ලෝගේ අනිත් SIM එකේ number එක දෙන්න පුළුවන්. ඕගොල්ලෝ හරි විදිහට payment details ටික දුන්නාන් පස්සේ යට තියෙන submit කියන එක click කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඕගොල්ලෝ ඒ tab එක close කරලා ඕගොල්ලෝගේ monetization tab එකටම ඇවිල්ලා ඒක පොඩ්ඩක් refresh කරන්න ඕනේ. ඉතින් refresh කරාට ඕගොල්ලෝගේ step 2 කියන එක ඉස්සරහින් තියෙන error එක අයින් වෙන්නේ නැහැ. ඉතින් මොකද කියනවා නම් step 2 එක ඉස්සරහින් තියෙන error එක අයින් වෙන්න දවස් 3ක කාලයක් ගත වෙනවා. දවස් 3ක් ගියාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් monetization tab එකට ඇවිල්ලා බලන්න මෙතන error එක අයින් වෙලාද කියලා. ඉතින් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම දවස් 3කින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතනින් done කියලා වැටලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ හරියට payment details දුන්නා නම් තමයි done කියලා වැටෙන්නේ. ඉතින් මෙතන ඊට පස්සේ ඕගොල්ලෝ submit කරලා ඉවරනාන් පස්සේ refresh කරලා fix in AdSense කියන එක ඔබන්න ඕනේ. එබුවන් පස්සේ ඕගොල්ලෝගේ AdSense account එකට යනවා. ඊට පස්සේ ඕගොල්ලෝගේ payment details කියන tab එකට ගිහිල්ලා ඕගොල්ලෝගේ payment details ටික හරියට add වෙලාද කියලා පොඩ්ඩක් ඕගොල්ලෝ check කරලා බලන්න. ඉතින් හරියට add වෙලා නැත්නම් ඕගොල්ලෝ ආයෙමත් කලින් දුන්න details ටිකම දෙන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ගේ payment details ටික add වෙලා නම් හරියටම දවස් 3කින් ඕගොල්ලන්ට පුළුවන් මෙතන step 2 එක ඉස්සරහින් තියෙන error එක අයින් කරගන්න. ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට මේ වීඩියෝ එක පැහැදිලිව තේරෙන්න ඇති කියලා. ඉතින් ඔයාලට මං කිව්ව ක්‍රමේ කරන්න තේරෙන්නේ නැහැ වගේ දැනනවා නම් ඕගොල්ලන්ට පුළුවන් කලින් වීඩියෝ එකට යන්න. ඒ වීඩියෝ එකේ link එක මම ඕගොල්ලන්ට පහළ description එකේ දාලා තියෙනවා. ඒකෙන් ගියාම ඕගොල්ලන්ට පුළුවන් YouTube එක contact කරගෙන මේ error එක අයින් කරගන්න. ඉතින් මේක තමයි මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දුන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, comment කරන්න, share කරන්න, වගේම subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.